ගිරාමාරක්ෂක හෙවත් අර ඇත්ත අස්සේ තැත් ගැහිලා ඉන්න ගිරාම රාසොයෝ ගැන රටේ කාලට කතා දමලා කට පිහ ගන්න හම්බුණාද කියලා. ඈ? උන් ආය වං ගියා කාය ගිරාම රාසෝ හතර දෙනෙක් නෙය්යාඩගමක් අල්ලලා අරණගම්විල අරුණපුර ප්‍රදේශේ. මොකද්ද කාරිනාව? මේකලා අර තේ කෝපා 56 ගිනි බටත් කර ගහගෙන මේ හතර දෙනා ගොහින් රාජකාරියට අරුණපුර අරණගම්විල. දැන් ඉතින් ගොහිල්ල මොකද්ද රාජකාරිය? ඒ ප්‍රදේශේ විපරම් කොරලා ආරක්ෂා කරන්න. කොරලාද මේගොල්ල? මොකද්ද කොරලා තියෙන්නේ? ඈ? රාජකාරිය බල්ලට දමලා ගහලා මේකලා මාදුරු ඔය වන භූත රිංගලා අර ගිනි බට කර ගහගෙන සත අසීපාවට කුරුමානම් අල්ලලා මස් දන් දෙන සතු සීපාව ඉන්නවද කියලා බලන්ට වෙන්න ඇති. ඔය අල්ලපනල්ල මහ බඩ ගෙඩි දෙයියෝ එවලා වාගේ කඩපැන පිටොතෙන්ට රොත්තක් කඩපනින හමුදාවෙන්. ඈ කුඩලාගෙන මහා තඩි ඌරු නාඹෙකුයි මේකලාගේ ගිනි බටයි මූණුස්සනුයි ඔක්කොමත් එක්ක මුන් කුඩලාගෙන ඇවිල්ලා. බලාපන් උකුවෝ මහ ආණ්ඩුව මොන තරම් වලි කනවද මේ ගිරාමාරක්ෂක හේවකාරයෝ යහමගට ගන්නට. ඈ ඕකලාගේ ඉන්න සමහර එකාලා කරන අසමත් ජාති වැඩ හින්දා හැම එකාටම කාපු මකුණට හරි නොකාපු මකුණට හරි. මං අහන්නේ ඉතින් ඕවට තමයි කියන්නේ කූඬැල්ලා මෙට්ටේ උඩට ගන්න හැදුවට ගන්න පුළුවන් නෑ. දැන් කාපල්ලකෝ පුස්නාම්බ.